ආදරණීය දරුවනේ ඉතින් අපි මේ වෙද්දී ගොඩක් දේවල් කතා කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තව දේවල් ගොඩක් කතා කරන්න තියෙනවා. අපි ඉස්සරහට යමු. අද අපි කතා කරන්නේ සබ් ඩොමේන් ගැන. right ඔන්න අපි cpanel එකට ගිහිල්ලා තියෙනවා. cpanel එකේ control panel එකට ගියාට පස්සේ domains යටතේ තමයි ඉතින් මේ අපි කතා කරගෙන යන්නේ. මේ domains කියන එකේ අපිට හැකියාව තියෙනවා මෙතන domains යටතේ domains කියන එක තැන ක්ලික් කළොත් මුලින්ම එතනට ගියාට පස්සේ අපිට හැකියාව තියෙනවා මෙන්න මෙතන මේ ඇතර මගේ මෙතන domains තියෙන එකයි තමයි dp code online කියන domain එක. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේ domain එක තියෙනවා. ඉතින් මේක අයින් කරන්න මුකුත් මෙතන දෙයක් නැහැ. manage කියන තැනට ගිහලා manage domain එක manage කරන්න පුළුවන්. පුංචි දේවල් ටිකක් තියෙනවා. ඉතින් දරුවෝ මේක ඇත්තටම අත්‍යවශ්‍ය දේවල් නෙමෙයි. ඊට පස්සේ දරුවන්ට පුළුවන් මේක back ගිහිල්ලා මෙතනට add create මෙතනට ගිහිල්ලා මෙතන create new domain කියන තැන ක්ලික් කළොත් ඔයාලට අලුත් domain එකක් add කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ සඳහා ඔයා domain එක මුලින්ම buy කරලා තියෙන්න ඕන. ඊට පස්සේ ඔයාගේ DNS servers නිවැරදිව සම්බන්ධ කරලා තියෙන්න ඕන. ඒ ටික කරාට පස්සේ තමයි දරුවනේ මෙන්න මෙතනට domain එකක් add කරගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට මෙතන domain එකක් add කරගන්න පුළුවන්. මම නැවත return to domain කියන තැන ක්ලික් කරලා මගේ domains තියෙන තැනට එන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට පේනවා මගේ domain list එක තියෙනවා කිසිම ගැටලුවක් නැතුව. මම නැවත cpanel එකට යනවා. cpanel එකට ගිහිල්ලා මගේ domain section එකට ගිහිල්ලා additional domains කියන එකට යනවා. additional domain එකට ගියාමත් මට අතන ලැබෙන්නේ මේ තව domain එකක් add කරගන්න ඕන එකම තමයි. ඉතින් මෙතනින් තව අපි additional domain එකක් කියන්නේ අතන create a new domain ගිහිල්ලා add කරන එකම තමයි මෙතන. back යමු. back ගියාට පස්සේ මෙතන තියෙනවා sub domains කියලා. මෙන්න මේක චුට්ටක් වැදගත්. අපි දරුවන්ට අපේ තියෙන domain එක මේ කියන්නේ අපි dp code online කියන domain එකට අරන් තියෙන්නේ. ওই domain එකෙම තව sub domain එකක්. ඒ කියන්නේ මේ ඉස්සරහට dot එකක් තියලා තව එකක් ගන්නවා. test.dpcode.online මේක type කරමු. මම මෙතන sub domain එක තමයි මගේ test කියන sub domain එක. ඔන්න මම දුන්නා. ඊට පස්සේ document root එක තියෙනවා. ඒ කියන්නේ මේක save වෙනවා file එකක් විදියට test.dpcode.online කියලා. right මම මේ create කරනවා. create කරාට පස්සේ දරුවන්ට පේනවා මෙන්න මෙතන ඇවිල්ලා තියෙනවා අපිට success test.dpcode.online has been created කියලා. ඒ කියන්නේ මේක නිර්මාණය වෙලා තියෙන්නේ දැන්. හරි. ඊට පස්සේ මෙයා අහනවා ප්‍රශ්නාර්ථයක් එක්ක HTTPS එක ඇක්ටිව් කරන්න ඕනද කියලා. එයා කියනවා මම ෆ්‍රී අවුරුද්දකට ලබා දෙනවා කියලා. ඉතින් මේක සදාකාලිකව ඔයාලට ෆ්‍රී ලබා දෙන්නත් පුළුවන්. හරි. එහෙනම් ඔයාලට පුළුවන් මේ verify http access settings කියන තැනට ගිහිල්ලා ඒ පිළිබඳව විස්තර ටික දබා ගන්න. ඉතින් මෙන්න මෙතන තියෙනවා ඔයාලට පේනවා. right. මෙන්න මෙතනට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේක access වෙලා තියෙනවා. මේ ටික විස්තර ටික තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන යට පහළ තියෙනවා මගේ dpcode.lk කියන එකට SSL certificate එක හම්බලා තියෙනවා. ඒක active. නමුත් මේ මගේ test.dpcode.online කියන domain එක තාම pending කියන තැන තමයි තියෙන්නේ. right. ඊට පස්සේ right. මෙතන තාමත් pending කියන තැන තමයි තියෙන්නේ. ඉතින් යම් කාලයක් යනවා මේක active වෙද්දි. ඉතින් මෙන්න මෙතන කියලා දෙනවා විනාඩි 25ක වගේ කාලයක් යයි කියලා මේක active වෙන්න. ඊට පස්සේ අපි පුංචි වෙලා බලන් ඉන්න ඕන. ඇත්තටම මම බලන් ඉන්නේ නැහැ. මම මේ පාඩම ඉස්සරහට යනවා. cpanel එකට යමු. cpanel එකට ගියාට පස්සේ ඔයාලට පේනවා නැවත ඔයාලට පේනවා sub domains කියන තැනට ගියාට පස්සේ මගේ sub domain එක නිර්මාණය වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා අවශ්‍ය නම් ඔයාගේ file manager එකට යන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ link එක මෙහෙම copy කරලා අලුත් tab එකක open කරලා paste කරන්න. paste කරා ඔයාලට පුළුවන් ඒ website එකට යන්න. website එකට ගියාම මෙන්න මේ වගේ එකක් තමයි පෙන්වන්නේ. ඇත්තටම මෙතන not secure කියලා දෙනවා. ඒ කියන්නේ මේකට දැනට ඔයා කිසිම දෙයක් කරලා නැහැ. ඉතින් ඔයාලට පුළුවන් ඕන නම් මේකට ටෙස්ට් කරන්න අපි Wordpress මේකට ඉන්ස්ටෝල් කරලා බලමු මොකද වෙන්නේ කියලා. control panel එකට ගිහිල්ලා softacula pack එකට යමු අපි. softacula app installer කියන තැනට ගිහිල්ලා Wordpress install කරමු. මම දැනටවත් main domain එකට Wordpress install කරලා තියෙන්නේ. මම ඇත්තටම install කරන්නේ මේ test domain එකට. අතම test කියන එක තමයි install කරන්නේ.
ඉතින් මගේ පාස්වර්ඩ් එක මම මෙතන ෆේස් කරගන්නවා. මෙතන මම පාස්වර්ඩ් එක ෆේස් කරනවා. ෆේස් කරලා right මෙන්න මෙතන මේ කියන කිසිම ප්ලගින් එකක් මම ඉන්ස්ටෝල් කරන්නේ නැහැ. ප්ලගින් සියල්ල ඉවත් කරන්න. ඉවත් කරලා මෙන්න මේ පහලට ගිහිල්ලා මේ තීම් ටිකකුත් යාලා දෙනවා. ඉතින් මට මේ මුකුත් මෙපා. මම ගිහිල්ලා මේ ටික ඉන්ස්ටෝල් කියන එක දෙනවා. ඔයාලට වෙනවා කිසිම ගැටලුවක් නැතුව ඉන්ස්ටෝල් වෙනවා. හැබැයි සමහරවිට මේ SSL සර්ටිෆිකේට් අවුල නිසා මේක වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. අපි නිකුවට ගිහින් බලමු. ඔයාලට වෙනවා මේ මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා SSL සර්ටිෆිකේට් එක නැති නිසා. හරි මම යනවා ඇඩ්වාන්ස් කියන තැන ක්ලික් කරලා process to test DB code online කියන තැන ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ ඔයාලට වෙනවා කිසිම ගැටලුවක් නැතුව ඔයාලට WordPress වෙබ්සයිට් එකක් දැන් මේක නිර්මාණය වෙලා තියෙනවා. ඔයාලට ඇඩ්මින් පැනල් එකට යන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේ test.dbcode.online WP admin කියන තැනට ගිහිල්ලා නැත්නම් මෙතනට ගිහිල්ලා ටයිප් කරලා ගැටලුවක් නැහැ. එතන ගිහිල්ලා WP Iraq admin කියලා ටයිප් කරා නම් ඔයාලට මෙතනට යන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතන admin එක admin.my password එක ඔයාලා දන්නවා. අපි මේ ප්‍රෝග්‍රෑම් එක පුරා පාවිච්චි කරේ එකම එක පාස්වර්ඩ් එකයි. right මෙන්න මගේ WordPress dashboard එකට කිසිම ගැටලුවක් නැතුව ගිහිල්ලා තියෙනවා. සමහර වෙලාවට දරුවෝ අලුතෙන් නම් වෙබ්සයිට් එක නිර්මාණය කරේ, يعني වෙබ් හොස්ටින් එක අලුතෙන් නම් නිර්මාණය කරේ. සමහරට පුංචි ගැටලු මේ වගේ තැන්වල වෙන්න ඉඩ තියෙනවා. right අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ඔන්න අපි අපේ සබ් ඩොමේන් එකට ඇත්තටම WordPress install කරා. SSL certificate එක තාම ලැබිලා නැහැ අපිට. හරි. cPanel එක ගැනත් වෙබ් හොස්ටිං ගැනත් ඉතාම හොඳ දැනුමක් ලබාගෙන තියෙනවා. ඉතින් දරුවනේ මෙතනින් අපි වෙබ් හොස්ටිං කියන පාඩම සම්පූර්ණයෙන්ම අවසන් වෙනවා. ඉතින් මං හිතනවා දරුවන්ට වෙබ් හොස්ටිං ගැන ලොකු අවබෝධයක් මේ පාඩමෙන් ලබා ගන්න හැකි වෙන්න ඇති කියලා. ඒ වගේම දරුවන්ට ඉදිරියේදී තවත් ගැටලු වේවි. අපි ඉදිරියේදී ඇති වෙන ගැටලු ගැන ඉදිරියේදී කතා කරමු. ඉතින් දරුවන්ට මේ වෙද්දි දරුවන් WordPress දැනුම ලබාගෙන තියෙනවා. ඉතින් මේ වෙද්දි දරුවන්ට පුළුවන් දරුවන්ගේ වැඩ පටන් ගන්න. මොකද දරුවන්ට මේ වෙද්දි ලොකු දැනුමක් තියෙනවා. මේ වෙද්දි දරුවෝ තමන්ගේ වෙබ් අඩවිය අන්තර්ජාලය තුළ ස්ථාපනය කිරීම ගැන ඉගෙනගෙන තියෙනවා. දරුවන් ප්‍රශ්නයක් තියෙනවා. එතකොට මේ වෙබ්සයිට් එක අපි මෙහෙමද, ඒ කියන්නේ වෙබ්සයිට් එක මෙහෙමද හොස්ට් එක අපිට හදාගත්තා. ඉතින් කොහොමද අපි WordPress වලින් නිර්මාණය කරපු local host එකේ WordPress වලින් නිර්මාණය කරපු වෙබ්සයිට් එක මේ හොස්ටින් එකට අරන් එන්නේ? අපි කොහොමද ඒක කරන්නේ කියන එක ප්‍රශ්නේ දරුවන්ට මන් හිතන්නේ මේ වෙද්දි තියෙනවා. අපි ඊළඟ වැඩසටහනින් කතා කරමු කොහොමද අපි local host එකේ නිර්මාණය කරපු වෙබ් අඩවිය වෙබ් හොස්ට් එකට අරන් එන්නේ. එහෙම නැත්නම් දැන් මේ වෙද්දි දරුවන්ට වෙබ් හොස්ට් එක ඇතුළේම මේ වෙබ් අඩවිය නිර්මාණය කිරීමේ හැකියාවද තියෙනවා. ඉතින් එහෙම කරන්නත් පුළුවන්. ඕනනම් local host එක ඇතුලේ කරන්නත් පුළුවන්. හැබැයි මම හිතනවා දරුවනේ local host එක ඇතුලේ කරන එක අපිට හරි පහසුයි කියලා. ඊළඟ පාඩමෙන් කතා කරන්නම් local host එක අපි නිර්මාණය කරපු වෙබ් එක කොහොමද වෙබ් හොස්ට් එකට අරන් එන්නේ. right ඊළඟ එහෙනම් දරුවනේ අපි ඊළඟ පාඩමෙන් හමු වෙමු. දරුවෝ හැම දිනාටම සුබ දවසක්.